ඔයාගේ ශරීරයට අවශ්‍ය ජලය ප්‍රමාණය ඔයා ගත්තද කියලා කොහොමද දැනගන්නේ? අපි දවසකට සාමාන්‍යයෙන් පුද්ගලයෙකුට වතුර ලීටර් 2.5ක් විතර පානය කරන්න කියලා කියනවා. හැබැයි මේ වතුර ලීටර් 2.5 මැන මැන අපි බොන්නේ නෑනේ. හැබැයි එතකොට අපිට බලන්න පුළුවන් සරල ක්‍රමයක් තියෙනවා. මොකද්ද? ඔයා මූත්‍රා කරන වෙලාවට ඔයාගේ මූත්‍රාවල පැහැය පරීක්ෂා කිරීම. ඉතින් ඇත්තටම සුදු පාට කොමඩ් එකකට නම් මූත්‍රා කරන්නේ. අපිට පේනවා කොමඩ් එකේ ගලාගෙන යන මූත්‍රාවල පැහැය තද කහ පැහැති නම්, දුඹුරු පාටට හුරු නම්, ලේ සමග මූත්‍රා යනවා වගේ නම් ඔයාගේ මූත්‍රාවල පැහැය වෙනස් කියලා. ඇත්තටම සාමාන්‍ය කෙනෙක් වතුර ප්‍රමාණවත් විදිහට අරගත්ත කෙනෙකුට මූත්‍රාවල පැහැය වෙන්නේ ජලයේ පැහැයට මදක් කහ පාට වෙච්ච එකක්. ඒ කියන්නේ තද කහ නෙමේ, ලා පාටින් කහ පාට තියෙන එක තමයි සුදුසු වෙන්නේ මූත්‍රාවල පැහැය. තද කහ පැහැය නම් වැඩිපුර තව වතුර බොන්න ඕන. මේක මතක තියාගත්තොත් වකුගඩු වලට තියෙන අවදානම අඩු කරගන්න පුළුවන් වගේම බොහොමයක් ලෙඩ රෝග අවම කරගන්න පුළුවන් වෙනවා.